අමාත්‍ය වෛද්‍ය නලින්ද ජයතිස්ස මහතා පාර්ලිමේන්තුවේදී රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගම මාස ගණනාවක් මුළුල්ලේ ස්ථාන කිහිපයක සිදු කළ වැඩවර්ජන පිළිබඳ ඊයේ පාර්ලිමේන්තුවේදී දීර්ඝ හෙළිදරව්වක් කළා. මාස දෙකමාරක විතර කාලයක් තිස්සේ විශේෂයෙන් මේ රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය තැන් කීපයක වැඩවර්ජන දියත් කළා. දෙහිඅත්ත කණ්ඩිය මූලික රෝහලේ දවස් 6මාරක් විතර වැඩවර්ජනයක් නිසා අක්‍රිය වෙලා තිබුණා. ඒකට හේතු වුණේ එහි ඉන්න වෛද්‍යවරු දෙදෙනෙකුට ස්ථාන මාරු ලබා දීම. මේ අවුරුදු 18ක් එක තැනක හිටපු වෛද්‍යවරයා මාරු කිරීමත් එරෙහිව තමයි මේ ස්ට්‍රයික් එක පටන් ගන්න. ඊළඟට ආව අක්කරේපත්තුවට. අක්කරේපත්තුවේ වෛද්‍ය අධිකාරිවරයා මාරු කරන්න කියලා ආයි ස්ට්‍රයික් එක පටන් ගත්ත රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය මේ අවුරුදු ජනවාරි 13 ඉඳන් ජනවාරි 22 වෙනකම්. කොළඹ ජාතික අක්ෂිරෝහලේ එක පාට කිසි දැනුම් දීමක් තොරව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය වැඩවර්ජනයක් දියත් කළා. මොකද්ද හේතුව? 121යි ඉන්නේ අපිට ඉන්න පුළුවන් කාඩ් එක 125ක් වෛද්‍යවරු ඉන්නවා. ඒ අනුව වෛද්‍යවරු දෙදෙනෙකුගේ ස්ථාන මාරු වීම ලබා දුන්නා. එක්කෙනෙක් 2018 ඉඳලා මේ ජාතික අක්ෂරෝහලේ සේවය කරනවා. තව එක්කෙනෙක් ඉන්නවා 2013 7 වෙනි මාසේ 18 ඉඳලා අක්ෂරෝහලේ සේවය කරන්නේ. මේ තමන්ගේ සමාජිකයන් තමන්ගේ විධායක සභිකයන් සමහර ලාවට එකතැන ඉන්නවා. මේගොල්ලෝ ට්‍රාන්ස්ෆර් බෝඩ්ලත් ඉන්නවා. හැබැයි දුෂ්කර රෝහල් වල අවුරුදු 4 5 6 ඉඳලා ට්‍රාන්ස්ෆර් වෙන්න බැරි 10 ගණක් ඉන්න වෛද්‍ය සේවයේ අපි දෙසැම්බර් මාසේ මේ ලංකාවේම වෛද්‍යවරුන්ගේ ස්ථාන මාරු වීම ක්‍රියාත්මක කරන්න හිටියේ. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ ඉල්ලීමද 4 සැරයක් අපි ඒ ස්ථාන මාරු කරන දින ප්‍රමාණය කල් දැම්මා. මම ලේකම්වරයාට කිව්වා රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ අය ගෙනල්ලා සාකච්ඡා කරලා පළාතෙන් පළාතේ මේ ට්‍රාන්ස්ෆර් වෙන්නේ කොහොමද කියලා බලන්න කියලා අපි එහෙම නම්මශීලී වුණා. හැබැයි අපි එහෙම කටයුතු කරද්දී ආයම සැරයක් අපි වැටුප් වැඩිවීම් ලබා දීලා තිබියදී අසාධාරණ ලෙස රෝගීන් අපේට තබාගෙන වැඩ වර්ගවලට යන්න හදනවනේ ඒක සාධාරණ නෑ. මම කියන්නේ විපක්ෂ මන්ත්‍රීවරුන්ට ඒක උඩට දෙන්න එපා කියලා. ඔයගොල්ලන්ගේ අර අලුතෙන් කෘත්‍යාධිකාරී මණ්ඩලයට ගත්ත අපි පරීක්ෂණ කරන දොස්තර එයා එහෙම මේකට සුබ පතලා කට්ටියට එන්න කියලා වැඩ වර්ජන සහාය දෙන්න කියලා එහෙම ගියපුවම මම දැක්ක දැන් එළියට ඇවිල්ලා තියෙනවා. චමල් සංජීව දන්නවනේ හරිද? මේ විපක්ෂ නායකතුමාත් වෙනදා කොහේරි වැඩ වර්ජනයක් ගියාම මෙතන ලොකු සද්දයක් දාන කෙනා අද නොකර සද්ද ඉන්නේයි කියලාත් අපි දන්නවා. ඒ නිසා කරුණා කරලා මම රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගම විශේෂයෙන් කියන්න කැමතියි රෝගීන් බිල්ලට තබාගෙන මේ වගේ අසාධාරණ වැඩ වර්ජන කරන්න එපා. අග්‍රාමාත්‍ය ආචාර්ය හරිනි අමරසූරිය ඊයේ පාර්ලිමේන්තුවේදී යලි අවධාරණය කළේ රටේ දරුවන්ගේ අනාගතය වෙනුවෙන් අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක කිරීමට පක්ෂ විපක්ෂ සියලු දෙනා සහාය ලබා දිය යුතු බවයි. විපක්ෂ නායකතුමා ලයිස්තුවක් කියෙව්වා ඩිජිටල් ලිටරසි කිව්වා ඩේටා සයන්ස් ගැන කතා කරා සයිබර් සිකියුරිටි ඩේටා ඇනලිටික්ස් කියලා ලයිස්තුවක් කියෙව්වානේ. ඒ ඇත්තටම ගරු කතානායකතුමනි අන්තර්ගතයේ තියෙනවනේ ටේබල් ඔෆ් කන්ටෙන්ට්ස් එක වගේ. සහ අපි 6 වසර ඉඳන් 13 වෙනකම් මේවා උගන්වන්න ඕනේ. පළවෙනි වාරයේ සියල්ලම උගන්වන්නේ නැහනේ. නමුත් අන්තර්ගතය දිහා බැලුවා නම් එතුමාට තේරුම් ගන්න පුළුවන් මේ ජාතික අරමුණු වල අනුකූලව යෝජිත කුසලතා මොනවද කියලා. විශේෂයෙන්ම learning to learn කියන එක. ඉගෙන ගන්න එක. ඒක තමයි වැදගත්ම දේ. මොකෝ අපිට තවදුරටත් දරුවන්ට කරුණු විතරක් උගන්වලා හරියන්නේ නැහැ. ඒ කරුණු ඉගෙනගෙන ඒක කටපාඩම් කරලා ටෙස්ට් පේපර් එකකට ලියන්න තියෙන ඒක නෙවෙයි කුසලතාවය. කරුණු හොයාගෙන යන එක, ඒවා අධ්‍යයනය කරන එක, සත්‍ය අසත්‍ය හරියට තෝරා ගැනීමේ හැකියාව මේ සියල්ල තමයි අපි මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ හරහා ඉදිරිපත් කරන්න උත්සාහ කරන්නේ. විපක්ෂය මොකද්ද මෙතන උත්සාහ කරේ? මේ අන්තර්ගතය ගැන කිසිම දැනුමක් නැතුව ඉතාමත්ම වෛරී අන්දමින් හැම අවස්ථාවකම මේ බලන්නේ සමහර වෙලාවට මේ ආණ්ඩුව පෙරලා ගන්නනේ. දැන් අප්‍රේල් නෙවෙයි දැන් දෙසැම්බරද කොහෙද තව ජනාධිපති කෙනෙක් එනවා කියලා මම දැක්කා. ඉතින් ඒ නිසා අගමැති පෙරලනවා කොහෙක පෙරලන්නේ? ඔව් අගමැති වයින් කරනවා කියවනේ දැන් ඒ යෝජනාවත් ඉල්ලාස් කරගෙනද කොහෙද? කවදද ඒක ගේන්නේ? මම ඒක එනකම් බලාගෙන ඉන්නේ. මම මේකත් කියන්නම් no confidence motion එක ඔබතුමන්ලා ගේන්න ඕනේ. මේ රටේ ජනතාව තීරණය කරාම මේ අගමැති වෙනස් වෙන්න ඕනි කියලා අපි ගෙදර යන්නත් සූදානම්. හොඳේ ඒක මම අපි වගේ කියන්නේ මේ රටේ ජනතාවට. ඒ දහවනේ වෙමින් තිබූ ලොරි රථයක් නතර කරන ලෙස පොලිසිය සංඥා නිකුත් කළද ඒ නොතකා ලොරි රථය ඉදිරියට දහවනය කර තිබෙනවා. එම අවස්ථාවේ රථ වාහන රාජකාරියේ නිරත පොලිස් නිලධාරීන් දෙදෙනෙකු ලොරි රථය පසුපස හඹා ගොස් ඇති අතර එම අවස්ථාවේ ලොරි රථයේ රියදුරු විසින් පොලිස් නිලධාරීන් අනුතුරට ලක් කර පලා ගොස් තිබෙනවා. එම සැකකරු අද උදෑසන බූවය පාල මසලදී යුද හමුදාව විසින් අත්අඩංගුවට ගැනීමෙන් පසු පොලිසියට බහර දුන්නා. හපුතලේ කිරවනාගම ප්‍රධාන මාර්ගයේ සොරගුණේ ප්‍රදේශයේදී ලංකම බස් රථයක් සහ පෞද්ගලික බස් රථයක් ගැටීමෙන් අනතුරක් සිදු වුණා. අනතුරින් තුවාල ලැබූ 6 දිනෙකු හල්දුමුල්ල සහ දියතලාව මූලික රෝහල්වලට ඇතුළත් කර තිබෙනවා. මඩකලපුවේ රාවුරු ප්‍රදේශයේදී සිදු වූ යානතුරකින් තරුණයන් දෙදෙනෙකු යතුරු පැදියක් සහ ටිපර් රථයක් ගැටීමෙනුයි
අනුතුර සිදුව තිබෙන්නේ. වෙරළාරක්ෂක දෙපාර්තමේන්තුව වෙන්නප්පුව වෙල්ල මන්තර දිහිවර වරායේ සිදු කළ සෝදිසි මෙහෙයුමකදී මෝර මසුන් කිලෝග්‍රෑම් 870කට අධික තොගයක් සමග සැකකරුවන් 7 දෙනෙකු අත්අඩංගුවට ගැනුණා. බහුදින දිහිවර යාත්‍රාවක් තුළ මේවා සංගවා තිබූ අතර දිහිවර යාත්‍රාව ඉදිරි විමර්ශන සඳහා වෙන්නප්පුව දිහිවර පරීක්ෂණ කාර්යාලයට බාර දී තිබෙනවා. වෙඩි තබා මනුෂ්‍ය ඝාතනයක් සිදු කිරීම හා 16 හැවිරිදි දැරියකට වෙඩි තබා බරපතල තුවාල සිදු කිරීම යන සිද්ධීන්ට සම්බන්ධ වෙඩික්කරු ඉතාලියේ නිෂ්පාදිත ගෙනි අවියක් සමග අත්අඩංගුවට ගැනුණා. ඒ බස්නාහිර පළාත් දකුණ අපරාධ කොට්ටාසය කළ මෙහෙයුමකදී මෙලෙස අත්අඩංගුවට ගැනුණේ දෙහිවල ප්‍රදේශයේ පදිංචි අපරාධ කල්ලි සමාජිකයෙකුගේ ගෝලයෙකු බවටයි හඳුනාගෙන තිබෙන්නේ. වවුනියාව නාවක්කුළම කුඹුරු යායට කඩා වැදුණු වනාලි රංචුවක් හේතුවෙන් ගොවි ජනතාව දැඩි අසීරුතාවට පත්ව සිටිනවා. අස්වැන්න නෙලීමට නියමිතව තිබූ කුඹුරු අක්කර 4ක පමණ භූමි ප්‍රමාණයක් වනාලීන් විනාශ කර තිබෙනවා.